ඒවං මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති ගිජ්ඡකූටේ පබ්බතේ අථ කෝ චත්තාරෝ මහරජා මහතියාච යක්ඛ සේනාය මහතියාච ගන්ධබ්බ සේනාය මහතියාච කුම්භණ්ඩ සේනාය මහතියාච නාග සේනාය චතුද්දිසං රත්ථං ඨපෙත්වා චතුද්දිසං ගුම්බං ඨපෙත්වා චතුද්දිසං ඕවරණං ඨපෙත්වා අභික්කන්තාය රත්තියා අභික්කන්ත වන්නා කේවල කප්පං ගිජ්ඡකූටං ඕභාසිත්වා යේන භගවා තේනුපසංකමිංසු උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං නිසීදිංසු තේපි කෝ යක්ඛා අප්පේකච්ඡේ භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං නිසීදිංසු අප්පේකච්ඡේ භගවතා සද්ධින් සම්මෝදිංසු සම්මෝදනීයං කතං සාරාණීයං වීති සාරෙත්වා ඒකමන්තං නිසීදිංසු අප්පේකච්ඡේ යේන භගවා තේනංජලින් පනාමිත්වා ඒකමන්තං නිසීදිංසු අප්පේකච්ඡේ නාම ගොත්තං සාවෙත්වා ඒකමන්තං නිසීදිංසු අප්පේකච්ඡේ තුන්හි භූතා ඒකමන්තං නිසීදිංසු ඒකමන්තං නිසින්නෝ ඛෝ වෙස්සවනෝ මහරජා භගවන්තං ඒතදවෝච. සන්ති භන්තේ උලාරා යක්ඛා භගවතෝ අප්පසන්නා සන්ති භන්තේ උලාරා යක්ඛා භගවතෝ පසන්නා සන්ති භන්තේ මජ්ක්‍ධිමා යක්ඛා භගවතෝ අප්පසන්නා සන්ති භන්තේ මජ්ක්‍ධිමා යක්ඛා භගවතෝ පසන්නා සන්ති භන්තේ නීචා යක්ඛා භගවතෝ අප්පසන්නා සන්ති භන්තේ නීචා යක්ඛා භගවතෝ පසන්නා යේ භුය්යේන ඛෝ පන භන්තේ යක්ඛා අප්පසන්නා ඒව භගවතෝ තං කිස්ස හේතු. භගවාහි භන්තේ පාණාති පාතා වේරමණියා ධම්මං දේසේති අදින්නාදානා වේරමණියා ධම්මං දේසේති කාමේසු මිච්ඡාචාරා වේරමණියා ධම්මං දේසේති මුසාවාදා වේරමණියා ධම්මං දේසේති සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණියා ධම්මං දේසේති යේ භුය්යේන කෝ පන භන්තේ යක්ඛා අප්පටිවිරතා යේව පාණාති පාතා. අප්පටි විරතා අදින්නා දානා අප්පටි විරතා කාමේසු මිච්ඡාචාරා අප්පටි විරතා මුසාවාදා අප්පටි විරතා සුරාමේරය මජ්ජපමාදට්ඨානා තේ සන්තං හෝති අප්පියං අමනාපං. සන්ති භන්තේ භගවතෝ ශාවකා අරඤ්ඤේ වනපත්තානි පන්තානි සේනාසනානි පටිසේවಂತಿ අප්පසද්දානි අප්පනිග්ඝෝසානි විජන වාතානි මනුස්ස රාහසේයකානි පටිසල්ලාන සාරුප්පානි තත්ථ සන්ති උලාරායක්ඛා නිවාසිනෝ යේමස්මින් භගවතෝ පාවචනේ අප්පසන්නා තේසං පසාදාය උග්ගණ්හාතු භන්තේ අගවා ආටානාටියං රක්ඛං භික්ඛූනං භික්ඛුනීනං උපාසකානං උපාසිකානං ගුත්ති ආරක්ඛාය අවිහිංසාය පාසු විහාරායාති. අධිවාසේසි භගවා තුන්නී භාවේන අතකෝ වෙස්සවනෝ මහරජා භගවතෝ අධිවාසනං විදිත්වා තායං වේලායං ඉමං ආටානාටියං රක්ඛං අභාසී. විපස්සිස්ස නමත්තු චක්ඛුමන්තස්ස සිරීමතෝ සිකිස්සපි නමත්තු සබ්බ භූතානුකම්පිනෝ වෙස්ස භුස්ස නමත්තු නහාත කස්ස තපස්සිනෝ නමත්තු කකුසන්ධස්ස මාර සේනා පමද්දිනෝ කෝණාගමනස්ස නමත්තු බ්‍රාහ්මනස්ස වුසීමතෝ කස්සපස්ස නමත්තු විප්පමුත්තස්ස සබ්බදී අංගීරසස්ස නමත්තු සක්‍ය පුත්තස්ස සිරීමතෝ යෝ ඉමං ධම්ම මදේසේසි සබ්බ දුක්ඛා පනෝදනං. යේ චාපි නිබ්බුතා ලෝකේ යථා භූතං විපස්සිසුං තේ ජනාපි සුනා මහන්තා වීත සාරදා. හිතං දේව මනුස්සානං යන්නමස්සන්ති ගෝතමං විජ්ජාචරණ සම්පන්නං මහන්තං වීතසාරදං. යතෝ උග්ගච්ඡති සූර්යෝ ආදිච්ඡෝ මණ්ඩලී මහා යස්ස චුග්ගච්ඡ මානස්ස සංවරීපි නිරුජ්ධති. යස්ස චුග්ගතේ සූර්යේ දිවසෝති පවුච්චති රහදෝපි තත්ත ගම්භීරෝ සමුද්දෝ සරිතෝදකෝ. එවං නං තත්ථ ජානන්ති සමුද්දෝ සරිතෝදකෝ ඊතෝ සා පුරිමා දිසා ඉති නං ආචික්ඛති ජනෝ. යං දිසං අභිපාලේති මහරජා. යසස්සිසෝ ගන්ධබ්බානං ආධිපති ධතරට්ඨෝති නාමසෝ. රමති නච්ච ගීතේහි ගන්ධබ්බේහි පුරක්ඛතෝ පුත්තා පි තස්ස බහවෝ ඒක නාමාති මේ සුතං. අසීතිං දස ඒකෝ ච ඉන්ද නාමා මහබ්බලා තේ චාපි බුද්ධං දිස්වාන බුද්ධං ආදිච්ච බන්ධුනං. දුරතෝව නමස්සන්ති මහන්තං වීතසාරදං නමෝ තේ පුරිසාජඤ්ඤ නමෝ තේ පුරිසුත්තම. කුසලේන සමෙක්කසේ අමනුස්සාපි තං වන්දන්ති සුතං නේතං අභින්නසෝ තස්මා ඒවං වදේමසේ. ජිනං වන්දත ගෝතමං ජිනං වන්දාම ගෝතමං විජ්ජාචරණ සම්පන්නං බුද්ධං වන්දාම ගෝතමං. යේන පේතා පවුච්ඡන්ති පිසුනා පිට්ඨිමංසිකා පාණාති පාතිනෝ ලුද්ධා චෝරානේකතිකා ජනා. ඊතෝ සාදක්ඛිනා දිසා ඉති නං ආචික්ඛති ජනෝ යං දිසං අභිපාලේති මහරජාය සස්සිසෝ. කුම්භණ්ඩානං ආධිපති විරුල්ලෝ ඉති නාමසෝ රමති නච්ච ගීතේහි කුම්භණ්ඩේහි පුරක්ඛතෝ. පුත්තාපි තස්ස බහවෝ ඒක නාමාති මේ සුතං අසීතිං දස ඒකෝ ච ඉන්ද නාමා මහබ්බලා. තේ චාපි බුද්ධං දිස්වාන බුද්ධං ආදිච්ඡ බන්ධුනං දුරතෝව නමස්සන්ති මහන්තං වීතසාරදං නමෝ තේ පුරිසාජඤ්ඤ නමෝ තේ පුරිසුත්තම. කුසලේන සමෙක්ඛසේ අමනුස්සාපි තං වන්දන්ති සුතං නේතං අභින්නසෝ තස්මා ඒවං වදේමසේ. ජිනං වන්දත ගෝතමං ජිනං වන්දාම ගෝතමං විජ්ජාචරණ සම්පන්නං බුද්ධං වන්දාම ගෝතමං. යත්ථ චොග්ගච්ඡති සූරියෝ ආදිච්ඡෝ මණ්ඩලී මහා යස්ස චොග්ගච්ඡ මානස්ස දිවසෝපි නිරුජ්ධති. යස්ස චොග්ගතේ සූරියේ සංවරීති පවුච්චති රහදෝපි තත්ථ ගම්භීරෝ සමුද්දෝ සරිතෝදකෝ. ඒවං නං තත්ථ ජානන්ති සමුද්දෝ සරිතෝදකෝ ඊතෝ සා පච්ඡිමා දිසා ඉති නං ආචික්ඛති ජනෝ යං දිසං අභිපාලේති මහරජාය සස්සිසෝ. නාගානං ච ආධිපති විරූපක්ඛෝ ඉති නාමසෝ රමති නච්ච ගීතේහි නාගේ පුරක්ඛතෝ. පුත්තාපි තස්ස බහවෝ ඒක නාමාති මේ සුතං අසීතින් දස ඒකෝ ච ඉන්ද නාමා මහබ්බලා. තේ චාපි බුද්ධං දිස්වාන බුද්ධං ආදිච්ඡ බන්ධුනං. දුරතෝව නමස්සන්ති මහන්තං වීතසාරදං. නමෝ තේ පුරිසාජඤ්ඤ නමෝ තේ පුරිසුත්තම. කුසලේන සමික්ඛසි අමනුස්සාපි තං වන්දන්ති. සුතං මේතං අභිඤ්ඤසෝ තස්මා ඒවං වදේමසි. ජිනං වන්දත ගෝතමං ජිනං වන්දාම ගෝතමං. විජ්ජාචරණ සම්පන්නං බුද්ධං වන්දාම ගෝතමං. යේන උත්තර කුරු රම්මා මහා නේරු සුදස්සනෝ මනුස්සා තත්ථ ජායන්ති අමමා පරිග්ගහා. නතේ බීජං පවපන්ති න පිනීයන්ති නංගලා. අකට්ඨ පාකි මංසාලින් පරිභුඤ්ජන්ති මානුසා. අකනං අථු සංසුද්ධං සුගන්ධං තණ්ඩුලප්ඵලං. තුණ්ඩිකීරේ පචිත්වාන තතෝ භුඤ්ජන්ති භෝජනං. ගාවින් ඒක ඛුරං කତ୍වා අනුයන්ති දිසෝ දිසං. පසුං ඒක ඛුරං කତ୍වා අනුයන්ති දිසෝ දිසං. ඉත්ථි වාහනං කତ୍වා අනුයන්ති දිසෝ දිසං. පුරිස වාහනං කତ୍වා අනුයන්ති දිසෝ දිසං. කුමාරි වාහනං කତ୍වා අනුයන්ති දිසෝ දිසං. කුමාර වාහනං කତ୍වා අනුයන්ති දිසෝ දිසං. තේ ආනේ අභිරෝහිත්වා සබ්බා දිසා අනුපරියන්ති පචාරා තස්ස රාජිනෝ. හත්ථියානං අස්ස යානං දිබ්බං යානං උපට්ඨිතං. පාසාදාසෙවිකා චේව මහරජස්ස යසස්සිනෝ. තස්ස ච නගරාහු අන්තලික්ඛේ සුමාපිතා. ආටා නාටා කුසිනාටා පර කුසිනාටා නාටපුරියා පරකුසිත නාටා. උත්තරේන කපීවන්තෝ ජනෝඝමපරේණ ච. නව නවතියෝ අම්බර අම්බරවතියෝ ආලකමන්දා නාම රාජධානී. කුවේරස්ස ඉකෝ පනමාරිස මහරජස්ස විසානා නාම රාජධානී. තස්මා කුවේරෝ මහරජා වෙස්සවනෝති පවුච්චති. පච්චේ සන්තෝ පකාසෙන්ති තතෝලා තත්තලා තතෝ තලා. ඕජසි තේජසි තතෝජසි සූරෝ රාජා අරිට්ඨෝ නේමි. රහදෝපි තත්ත ධරණී නාම යතෝ මේඝා පවස්සන්ති. වස්සායතෝ පතායන්ති. සභාපි තත්ත භගලවතී නාම යත්ත යක්ඛා පයුරුපාසන්ති. තත්ථ නිච්ච පලා රුක්ඛා නානා දිජ ගණායුතා. මයුර කොංචාභිරුදා කෝකිලාදිහි වග්ගුභි. ජීවං ජීවක සද්දෙත්ථ අතෝ ඔට්ඨව චිත්තකා. කුකුත්තකා කුලීරකා වනේ පොක්කර සාතකා. සුඛසාලික සද්දෙත්ථ දණ්ඩමානව කානිච සෝභති සබ්බ කාලං සා කුවේර නලිනී සදා. ඊතෝ සා උත්තරා දිසා ඉති නං ආචික්ඛති ජනෝ යං දිසං අභිපාලේති මහරජා යසස්සිසෝ. යක්ඛානං ආධිපති කුවේරෝ ඉති නාමසෝ රමති නච්ච ගීතේහි යක්ඛේහි පුරක්ඛතෝ. පුත්තාපි තස්ස බහවෝ ඒක නාමාති මේ සුතං අසීතිං දස ඒකෝ ච ඉන්ද නාමා මහබ්බලා. තේ චාපි බුද්ධං දිස්වාන බුද්ධං ආදිච්ඡ බන්ධුනං දුරතෝව නමස්සන්ති මහන්තං වීතසාරදං. නමෝ තේ පුරිසාජඤ්ඤ නමෝ තේ පුරිසුත්තම. කුසලේන සමික්ඛසි අමනුස්සාපි තං වන්දන්ති සුතං ඒතං අභින්නසෝ තස්මා ඒවං වදේමසේ. ජිනං වන්දත ගෝතමං ජිනං වන්දාම ගෝතමං විජ්ජාචරණ සම්පන්නං බුද්ධං වන්දාම ගෝතමන්ති. අයං කෝ සාමාරිස ආටානාටිආරක්ඛා භික්ඛූනං භික්ඛුනීනං උපාසකානං උපාසිකානං ගුත්ති ආරක්ඛාය අවිහිංසාය පාසු විහාරායාති. යස්ස කස්සචි මාරිස භික්ඛුස්ස වා භික්ඛුනියා උපාසකස්ස වා උපාසිකාය වා අයං ආටානාටිආරක්ඛා සුග්ගහිතා භවිස්සති සමත්තා පරියාපුතා තංචේ අමනුස්සෝ. යක්ඛෝ වා යක්ඛිනී වා යක්ඛ පෝතකෝ වා යක්ඛ පෝතිකා වා යක්ඛ මහා මත්තෝ වා යක්ඛ පාරිසජ්ජෝ වා යක්ඛ පචාරෝ වා ගන්ධබ්බෝ වා ගන්ධබ්බී වා ගන්ධබ්බ පෝතකෝ වා ගන්ධබ්බ පෝතිකා වා ගන්ධබ්බ මහා මත්තෝ වා ගන්ධබ්බ පාරිසජ්ජෝ වා ගන්ධබ්බ පචාරෝ වා කුම්භණ්ඩෝ වා කුම්භණ්ඩී වා කුම්භණ්ඩ පෝතකෝ වා කුම්භණ්ඩ පෝතිකා වා කුම්භණ්ඩ මහා මත්තෝ වා කුම්භණ්ඩ පාරිසජ්ජෝ වා කුම්භණ්ඩ පචාරෝ වා නාගෝ වා නාගිනී වා නාග පෝතකෝ වා නාග පෝතිකා වා නාග මහා මත්තෝ වා නාග පාරිසජ්ජෝ වා නාග පචාරෝ වා පදුට්ඨ චිත්තෝ භික්ඛුං වා භික්ඛුනීං වා උපාසකං වා උපාසිකං වා ගච්ඡන්තං වා අනුගච්ඡේය ඨිතං වා උපතිට්ඨේය නිසින්නං වා උපනිසීදෙය්‍ය නිපන්නං වා උපනිපජ්ජෙය්‍ය. නමේ සෝ මාරිස අමනුස්සෝ ලභෙය්‍ය. ගාමේසු වා නිගමේසු වා සක්කාරං වා ගරුකාරං වා නමේ සෝ මාරිස අමනුස්සෝ ලභෙය්‍ය. ආලක මන්දාය රාජධානියා වත්ථුං වා වාසං වා නමේ සෝ මාරිස අමනුස්සෝ ලභෙය්‍ය යක්ඛානං සමිතින් ගන්තුං අපිස්සුනං මාරිස අමනුස්සා අනවයිහම්පිනං කරේයුං අවිවයිහං අපිස්සුනං මාරිස අමනුස්සා අත්තාහිපි පරිපුන්නාහි පරිභාසාහි පරිභාසෙය්‍යුං අපිස්සුනං මාරිස අමනුස්සා රිත්තම් පිස්ස පත්තං සීසේ නික්කුජ්ජේයුං අපිස්සුනං මාරිස අමනුස්සා සත්තධා පිස්ස මුද්ධං පාලේයුං සන්ති මාරිස අමනුස්සා චණ්ඩාරුද්ධාරභසා තේනේව මහරජානං ආදියන්තේ න මහරජානං පුරිසකානං ආදියන්තේ න මහරජානං පුරිසකානං පුරිසකානං ආදියන්තේ තේ ඛෝ තේ මාරිස අමනුස්සා මහරජානං අවරුද්ධානාම උච්චන්ති. සේයථාපි මාරිස රඤ්ඤෝ මාගධස්ස විජිතේ මහාචෝරා තේනේව රඤ්ඤෝ මාගධස්ස ආදියන්ති න රඤ්ඤෝ මාගධස්ස පුරිසකානං ආදියන්ති න රඤ්ඤෝ මාගධස්ස පුරිසකානං පුරිසකානං ආදියන්ති තේ ඛෝ තේ මාරිස මහාචෝරා රඤ්ඤෝ මාගධස්ස අවරුද්ධානාම උච්චන්ති. ඒවමේව කෝ මාරිස සන්තේ අමනුස්සා චණ්ඩාරුද්ධාරභසා තේනේව මහරජානං ආදියන්ති න මහරජානං පුරිසකානං ආදියන්ති න මහරජානං පුරිසකානං පුරිසකානං ආදියන්ති තේ කෝ තේ මාරිස අමනුස්සා මහරජානං අවරුද්ධානාම උච්චන්ති. යෝ හි කෝචි මාරිස අමනුස්සෝ යක්ඛෝ වා යක්ඛිනී වා යක්ඛ පෝතකෝ වා යක්ඛ පෝතිකා වා යක්ඛ මහා මත්තෝ වා යක්ඛ පාරිසජ්ජෝ වා යක්ඛ පචාරෝ වා ගන්ධබ්බෝ වා ගන්ධබ්බී වා ගන්ධබ්බ පෝතකෝ වා ගන්ධබ්බ පෝතිකා වා ගන්ධබ්බ මහා මත්තෝ වා ගන්ධබ්බ පාරිසජ්ජෝ වා ගන්ධබ්බ පචාරෝ වා කුම්භණ්ඩෝ වා කුම්භණ්ඩී වා කුම්භණ්ඩ පෝතකෝ වා කුම්භණ්ඩ පෝතිකා වා කුම්භණ්ඩ මහා මත්තෝ වා කුම්භණ්ඩ පාරිසජ්ජෝ වා කුම්භණ්ඩ පචාරෝ වා නාගෝ වා නාගිනී වා නාග පෝතකෝ වා නාග පෝතිකා වා නාග මහා මත්තෝ වා නාග පාරිසජ්ජෝ වා නාග පචාරෝ වා පදුට්ඨ චිත්තෝ. භික්ඛුං වා භික්ඛුනීං වා උපාසකං වා උපාසිකං වා ගච්ඡන්තං වා අනුගච්ඡේය ඨිතං වා උපතිට්ඨේය නිසින්නං වා උපනිසීදේය නිපන්නං වා උපනිපජ්ජේය. ඉමේ සංයක්ඛානං මහායක්ඛානං සේනාපතීනං මහා සේනාපතීනං උජ්ජාපේතබ්බං වික්ඛන්දිතබ්බං විරවිතබ්බං අයං යක්ඛෝ ගණ්හාති අයං යක්ඛෝ ආවිසති අයං යක්ඛෝ හේටේති අයං යක්ඛෝ විහේටේති අයං යක්ඛෝ හිංසති අයං යක්ඛෝ විහිංසති අයං යක්ඛෝ නමුංචති. කතමේ සංයක්ඛානං මහායක්ඛානං සේනාපතීනං මහා සේනාපතීනං ඉන්දෝ සෝමෝ වරුණෝ ච භාරද්වාජෝ පජාපති චන්දනෝ කාමසෙට්ඨෝ ච කින්නි ගණ්ඩු නිගණ්ඩු ච පනාදෝ ඕපමඤ්ඤෝ ච දේවසූතෝ ච මාතලි චිත්තසේනෝ ච ගන්ධබ්බෝ නලෝ රාජා ජනේසභෝ සාතා ගිරෝ හේමවතෝ පුන්නකෝ කරතියෝ ගුලෝ සීවකෝ මුචලින්දෝ ච වෙස්සාමිත්තෝ යුගන්ධරෝ ගෝපාලෝ සුප්පගේධෝ ච හිරිනෙත්ති ච මන්දියෝ පංචාල චණ්ඩෝ ආලවකෝ පජ්ජුන්නෝ සුමනෝ සුමුඛෝ දධිමුඛෝ මණිමානී චරෝ දීඝෝ හතෝ සේරිස්සකෝ සහ ඉමේ සංයක්ඛානං මහායක්ඛානං සේනාපතීනං මහා සේනාපතීනං උජ්ජාපේතබ්බං වික්ඛන්දිතබ්බං විරවිතබ්බං අයං යක්ඛෝ ගණ්හාති අයං යක්ඛෝ ආවිසති අයං යක්ඛෝ හේඨේති අයං යක්ඛෝ විහේඨේති අයං යක්ඛෝ හිංසති අයං යක්ඛෝ විහිංසති අයං යක්ඛෝ නමුංචති. අයං කෝ සාමාරිස ආටානාටිආරක්ඛා භික්ඛූනං භික්ඛුනීනං උපාසකානං උපාසිකානං ගුත්ති ආරක්ඛාය අවිහිංසාය පාසු විහාරායාති. හන්ද ච දානි මයං මාරිස ගච්ඡාම බහුකිච්ඡාමයං බහුකරණීයාති. යස්ස දානි තුම්මේ මහරජානෝ කාලං මඤ්ඤතාති අතකෝ චත්තාරෝ මහරජානෝ උට්ඨායාසනා භගවන්තං අභිවාදෙත්වා පදක්ඛිනං කତ୍වා තත්තේවන්තරධායින්සු තේපි කෝ යක්ඛා උට්ඨායාසනා අප්පේ කච්චේ භගවන්තං අභිවාදෙත්වා පදක්ඛිනං කତ୍වා තත්තේවන්තරධායින්සු අප්පේ කච්චේ භගවතා සද්ධින් සම්මෝදින්සු. සම්මෝදනීයං කතං සාරාණීයං වීති සාරෙත්වා තත්තේවන්තරදායින්සු අප්පේ කච්චේන භගවා තේනංජලින් පනාමිත්වා තත්තේවන්තරදායින්සු අප්පේ කච්චේ නාම ගොත්තං සාවෙත්වා තත්තේවන්තරදායින්සු අප්පේ කච්චේ තුන්නී භූතා තත්තේවන්තරදායින්සුති ඒතේන සච්චේන සුවත්ති හෝතු මේ සත්‍යානුභාවයෙන් සැමට සිත් වේවා. තන්නං කරෝ මහා වීරෝ මේධං කරෝ මහා යසෝ සරණං කරෝ ලෝකහිතෝ දීපං කරෝ ජුතින්ධරෝ කොණ්ඩඤ්ඤෝ ජනපාමොක්ඛෝ මංගලෝ පුරිසාසභෝ සුමනෝ සුමනෝ ධීරෝ රේවතෝ රතිවද්ධනෝ සෝභිතෝ ගුණ සම්පන්නෝ අනෝමදස්සී ජනුත්තමෝ පදුමෝ ලෝක පජ්ජෝතෝ නාරදෝ වරසාරථි පදුමුත්තරෝ සත්තසාරෝ සුමේධෝ අග්ග පුග්ගලෝ සුජාතෝ සබ්බ ලෝකග්ගෝ පියදස්සී නරාසභෝ අත්ථදස්සී කාරුණිකෝ ධම්මදස්සී තමෝනුදෝ සිද්ධාත්ථෝ අසමෝ ලෝකේ තිස්සෝ වරද සංවරෝ පුස්සෝ වරද සම්බුද්ධෝ විපස්සීච අනූපමෝ සිඛී සබ්බහිතෝ සත්තා වෙස්සභෝ සුඛදායකෝ කකුසන්ධෝ සත්තවාහෝ කෝණාගමනෝ රණංජහෝ කස්සපෝ සිරි සම්පන්නෝ ගෝතමෝ සක්‍ය පුංගවෝ තේසං සච්චේන සීලේන කාන්ති මෙත්ත බලේන ච තේපි ත්වං අනුරක්ඛන්තු ආරෝග්‍යේන සුඛේන චාපි සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ. සුභ මංගල්‍ය වේවා හැම දෙවියෝ රකිත්වා. උතුම් බුද්ධානුභාවයෙන් ඔබට සිත සැලසේවා. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන. සොත්ති භවන්තු තේ. සුභ මංගල්‍ය වේවා හැම දෙවියෝ රකිත්වා. උතුම් ධම්මානුභාවයෙන් ඔබට සෙත සැලසේවා. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා. සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. සුභ මංගල්‍ය වේවා හැම දෙවියෝ රකිත්වා. උතුම් සංඝානුභාවයෙන් ඔබට සෙත සැලසේවා. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යම් බලං අරහන්තානං ච තේජේන රක්ඛං බන්ධාමි සබ්බසෝ. උතුම් සම්බුදු බලයෙන් පසේ බුදු ගුණ බලයෙන් රහතුන්ගේද තේජසින් සියලු රැකවරණ වේවා. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යම් බලං අරහන්තානං ච තේජේන රක්ඛං බන්ධාමි සබ්බසෝ. උතුම් සම්බුදු බලයෙන් පසේ බුදු ගුණ බලයෙන් රහතුන්ගේද තේජසින් සියලු රැකවරණ වේවා. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යම් බලං අරහන්තානං ච තේජේන රක්ඛං බන්ධාමි සබ්බසෝ. උතුම් සම්බුදු බලයෙන් පසේ බුදු ගුණ බලයෙන් රහතුන්ගේද තේජසින් සියලු රැකවරණ වේවා. සාදු සාදු සාදු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ. බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඉදම් මේ පුඤ්ඤං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුඤ්චතු. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං khම මේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ ධම්ම සන්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ සංඝ පුඤ්ඤක්ඛෙත්තං අනුත්තර..